හායි. ඉතින් අද තියෙන්නේ අන්බොක්සින් වීඩියෝ එකක්. ඉතින් අපේ චූටි පැටියා අපි ළඟට ඇවිල්ලා දැන් මාසයක් විතර වැඩි. ඉතින් අපි දැන් එයාට ඩයිපර්ස් යූස් කරන්න පටන් අරන් තියෙනවා. ඉතින් ඒ නිසා අපි ෆාලින් එකෙන් ඔන්න ඕඩර් එකක් දාගත්තා. ඉතින් අපි බලමු මේ ඩයිපර්ස් බොක්ස් එකෙන් තව මොනවද තියෙන්නේ කියලා. අපි මේ විදිහට ලොකු ඕඩර් එකක් දාන්න කලින් අර ෆාලින් එකේ සහ වෙලෝනා එකෙන් 4 pieces pack අරගෙන ඒවා බබාට යූස් කරලා බැලුවා. මොකද මේ ඩයිපර් රෑෂ් එන්න පුළුවන්. ඉතින් ඒක නිසා ප්‍රොඩක්ට් එක කොහොමද ක්වොලිටි එක කියලා අපි චෙක් කරලා බලලා තමයි ඕඩර් එක දාගත්තේ. ඉතින් මේ විදිහට තමයි 16 pieces එකෙන් අපි පැකට්ස් තුනක් මේ විදිහට ඕඩර් කරගත්තා. මොකද දැන් අපිට මේකේ ප්‍රශ්නයක් නැති නිසා. ඉතින් මේක අපි ඩේ ටයිම් එකේ යූස් කරාට අපි නයිට් එකට බබාට යූස් කරන්නේ වෙලෝනා එක. ඉතින් වෙලෝනා එකෙනුත් අපි මේ වගේ පැක් එකක් ඕඩර් කරගත්තා. ඉතින් ඒ එක්කම එයාගේ ෆැබ්‍රික් වොෂ් එකත් ඉවර වෙලා තිබුණේ කිඩ්ස් ජෝයි එකෙන්. ඉතින් අපි ඒකත් මේ විදිහට ඕඩර් කරගත්තා. ඉතින් අපිට මේ ඔක්කොටම හරියට ගාන මතක නෑ. කොහොම හරි ඩෙලිවරි නම් ෆ්‍රී හම්බුනේ අර 3000ට වැඩිය අපි පර්චේස් කරපු නිසා. අපි මේක ඕඩර් එක දාගත්තේ මාලබේ කිඩ්ස් කෙයාර් ඩොට් එල් කේ කියලා ෂොප් එකකින්. ඉතින් මේ තියෙන්නේ අපේ බබාගේ ෆැබ්‍රික් වොෂ් එක. ඉතින් මේ ටික තමයි අද ඕඩර් එකේ තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ අද අන්බොක්සින් වීඩියෝ එක කළේ.